හලෝ ගයිස් ඔයාලව සාදරයෙන් පිළිගන්නවා තවත් අලුත්ම වීඩියෝ එකකට. ඉතින් ඇත්තටම කියනවා නම් ගොඩ කාලයකට පස්සේ සියුත්තිස් වීඩියෝ එකක් අරන් ආවා. අද අපි කතා කරන්න යන්නේ ගොඩක් වැදගත් දෙයක් සම්බන්ධයෙන්. ඒ ඕබ් එක ගැන. ඔව්. ඔන්න දැන් ඕබ් එක අපිට එක එක දේවල් කියන්න පටන් අරන්. ඉතින් මම අද ආවේ ඒ ගැන කතා කරන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඕබ් එක කියන්නේ සියුත්තිස් පයිරේට්ලා අනාගතයේ දකින්න පාවිච්චි කරපු ලැන්ටර්න් එකක්. මේක දැන් තියෙන්නේ සර්වන්ට් ඔෆ් ද ෆ්ලේම් ගාව. සර්වන්ට් ඔෆ් ද ෆ්ලේම් මේක අපෙන් හොරකම් කරගෙන යනවා. මම මේ ඕබ් එක ගැන වැඩි විස්තර කලින් වීඩියෝ එකක කතා කළා, ඔයාලට මතක ඇති. 2023 අවුරුද්ද ඉවරෙන ලං වෙලා තියෙද්දි රීබස් හයිඩවුට් එකකින් මතු වුණු මේ ඕබ් එක අපිට දුන්නේ එකම එක පණිවිඩයක් විතරයි. ඒ දැනුම තමන්ගේ බලය කියලත් ඒ දැනුම කියන්නේ තමන්ගේ මාස්ටර්ට කියලත් විතරයි. ඇත්තටම ගොඩක් අය මේ ඕබ් එකෙන් මීට වඩා දෙයක් බලාපොරොත්තු වුණා. ඒත් 2024 පෙබරවාරි වෙනකම්ම අපිට බලාගන්න පුළුවන් උනේ අපිට කිසිම දෙයක් නොකියන තමන්ගේ මාස්ටර්ට විතරක් රහස් කියන ඕබ් එකක් විතරයි. ඒත් පෙබරවාරි අග ආපු අප්ඩේට් එකෙන් පස්සේ මේ හැමදේම වෙනස් වෙන්න ගත්තා. මේ වෙනකොට කවුරුවත් හිතපු නැති විදිහට ඕබ් එක සියුත්තිස් පයිරේට්ලාට කතා කරන්න පටන් අරන් තියෙනවා. ඒ මෙන්න මේ විදිහට. The witches who toy with our ancient enchantments are forced to stray from their limited approach. The one called Olga meddles with fortune-telling powers she does not truly comprehend. And while this order of interlopers adapts to our master's return, we must also undergo transformation to serve him best. මෙන්න මේක තමයි දැන් අපිට ඕබ් එකකින් දැනගන්න පුළුවන් එකම පණිවිඩය. හැබැයි මතු පිටින් පේනවට වඩා ලොකු ගැඹුරු තේරුමක් මේ වාක්‍ය ටිකේ තියෙනවා. දැන් මම ඔයාලට හරියටම පැහැදිලි කරන්නම් මේ කියන කතාව මොකක්ද කියලා. මෙතනදී මේ විචර්ස් එහෙම නැත්නම් මායාකාරයෝ කියලා හඳුන්වන්නේ සියුත්තිස් එකේ ඕඩර් ඔෆ් සෝල්ස් බාරව ඉන්න කට්ටියට. ඔයාලගේ භාෂාවෙන් කියනවා නම් සියුත්තිස් එකේ ඔලුකටු විකුණන්න ඕනේ කට්ටියට. මෙතනදී ඕබ් එකට ඕන වෙලා තියෙනවා ඕඩර් ඔෆ් සෝල්ස් කට්ටිය පැරණි මායාවන් එක කරන ගනුදෙනු නවත්තන්න. ඉතින් අපි දන්නවා ඕඩර් ඔෆ් සෝල්ස් කරන්නේ අපි අරන් යන ඔලුකටු එකතු කරලා ඒ වගේ තියෙන මතකයන් හරහා දැනුම එකතු කරගන්න එක කියලා. ඉතින් මේ මතක ගැන හොයන වැඩේට නම් ඕබ් එක ඉච්චර කැමති නෑ. කොහොම හරි මෙතනදී ඔල්ගා කියලා කෙනෙක් ගැන කියවෙනවා. ඔල්ගා කියන්නේ පෝර්ට් මෙරික් එකේ ඕඩර් ඔෆ් සෝල්ස් බාරව ඉන්න එක්කෙනා. ඕබ් එක කියන විදිහට මෙයාට අනාගතේ දකින්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඒත් එයාට ඒක හරියටම තේරුම් ගන්න හැකියාවක් නෑ. මේ අනාගතේ දකින්න පුළුවන් හැකියාව නිසා ෆ්ලේම් හાર્ට්ගේ නැවත පැමිණීමේ ප්ලෑන් එක කලින්ම අපි දැනගනීදෝ කියන බය නිසා තමයි මේ ඕබ් එක අපිට මෙහෙම දෙයක් කියන්නේ. කොහොම හරි දැනුවත්ව හෝ නොදැනුවත්ව ඕඩර් ඔෆ් සෝල්ලා ෆ්ලේම් හાર્ට්ගේ ප්ලෑන් වලට මැදිහත් වෙලා ඉවරයි. ඉතින් මේ පණිවිඩෙත් එක්ක අපි කෙලින්ම යමු වෙන්නේ පෝර්ට් මෙරික් එකේ ඉන්න මැඩම් ඔල්ගා දිහාවට. මෙතනදී මැඩම් ඔල්ගා අපිට පොඩි අමුතු කතාවක් කියනවා. මෙතනදී එයා කියන්නේ ඕඩර් ඔෆ් සෝල්ස් හැම කෙනෙක්ටම එක එක හැකියාවන් තියෙනවා කියලා. ඒ අතරින් Tamanට අනාගතේ දකින්න පුළුවන් හැකියාවක් තියෙනවා කියලත් මැඩම් ඔල්ගා වැඩිදුරටත් කියනවා. මේ හැකියාව වැඩි දියුණු කරමින් පවතිනවා කියලත් ඒ සඳහා අවසරේ ඕඩර් ඔෆ් සෝල්ස් නායිකාව වන මැඩම් ඔලිවියා විසින් මෙයාට බාර දීලා කියලත් මැඩම් ඔල්ගා අපිට මෙතනදී කියනවා. ඒත් මෙයාට එකපාරටම එච්චර දුරකට අනාගතේ දකින්න බෑ. ටිකෙට් ටික තමයි මෙයා ඉස්සරහට වෙන්න තියෙන දේවල් දැනගන්නේ. මේකට එයා පාවිච්චි කරන්නේ කාඩ් කීපයක්. මැඩම් ඔල්ගා ගාව අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ කාඩ් කීපය. මෙතනදී කාඩ් කුට්ටමකින් කාඩ් පහක් එළියට අරන් එතනින් එක කාඩ් එකක් හරි පැත්ත හරවලා තියනවා කියලත් අපිට බලා ගන්න පුළුවන්. වැදගත්ම දේ වෙන්නේ මේ කාඩ් පහෙන් සියුත්තිස් එකේ අනාගතේ තීරණය වෙන එක. මැඩම් ඔල්ගා මේ වෙනකොට එක කාඩ් එකකින් අනාගතය ගැන අපිට කියලා තියෙනවා. ඒකේ තියෙන්නේ මෙන්න මේ ස්කෙල්ටන් සිම්බල් එක. මේ සිම්බල් එකෙන් කියවෙන්නේ රෙසරෙක්ෂන් කියන එක. මොකද්ද මේ රෙසරෙක්ෂන් කියන්නේ? රෙසරෙක්ෂන් කියන එකේ සරල තේරුම තමයි නැවත නැගී සිටීම. ඔව්. ඔන්න ආයෙමත් කාගේ හරි නැවත නැගී සිටීමක් වෙන්නයි යන්නේ. ඊතුරු කාඩ් වලින් මොනවා කියවෙයිද කියලා අපි තාම හරියටම දන්නේ නැහැ. ඒත් අනිවාර්යෙන් කාගේ හරි නැවත නැගී සිටීමක් අපිට පළවෙනි පියවර විදිහට ඉක්මනින්ම දකින්න හම්බ වෙයි. හැබැයි මැඩම් ඔල්ගා කාඩ් වලින් දාන සෙල්ලම් බලාගෙන ඉන්නේ අපි විතරක්ම නෙමෙයි. සර්වන්ට් ඔෆ් ද ෆ්ලේම් හොරෙන්ම මේ ගැන ඔත්තු බලන්න එයාගේ කුරුල්ලවත් යොදවලයි තියෙන්නේ. ඒකෙන් අපිට කියන්න පුළුවන් රීපර්ස්ලා මේ වැඩේ ගැන ගොඩක් අවධානයෙන් තමයි ඉන්නේ කියලා. මොකද එයාලා කැමති නැහැ ආයෙමත් එයාලගේ ප්ලෑන් අපි නිසා විනාශ වෙනවට. ඉතින් දැන් අපි පොඩ්ඩක් ගැඹුරට කතා කරමු මේ යලි නැගී සිටීම ගැන. මේ වචනේ අහපු ගමන් ඔයාලට මතක් වුණේ කාවද?
අපේ වීඩියෝ බලපු කෙනෙක් නම් ඔයාට මතක් වෙන්න ඕනේ අනිවාර්යයෙන්ම එයාව. ඒ වෙන කවුරුවත් නෙමෙයි. ඒ තමයි ස්ටිචර් ජිම්. එහෙම නැත්නම් Herald of the Flame. Herald of the Flame ඇඩ්වෙන්චර් එකේදී ඒෂල්ලා විසින් බෙල්ට කියන මේ යලි නැගී සිටීමේ අනාවැකියකට අනුව තමයි අපි මේ Herald of the Flame ව අල්ලගන්නේ. මෙතනදී Herald Flame Heart පණ දෙන රිතුවල් එකක් කර කර ඉද්දි තමයි අපි එතනට ගිහින් Herald මරලා දාන්නේ. ඉතින් මේක තව දන්නේ නැති කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යෙන් ඒ ඇඩ්වෙන්චර් ලයිව් එක බලන්න. ඉතින් දැන් කවුද එතකොට මේ ආයේ එන්න හදන්නේ කියන ප්‍රශ්නේ මම හිතන්නේ අපි හැමෝටම තියෙනවා. මෙතනදී අපිට හිතන්න පුළුවන් අනිවාර්යයෙන්ම මේ ෆ්ලේම් හાર્ට්ගේ නැවත පැමිණීම සිද්ධ වෙන්නයි යන්නේ කියලා. ඉතින් ඇත්තටම ඒක රහසක් නෙමෙයි. ඉක්මනින් මේක සිද්ධ වෙයි. හැබැයි මෙන්න මේකත් පොඩ්ඩක් මතක තියාගන්න. ෆ්ලේම් හાર્ට් වගේම තව කෙනෙක්ගෙත් යලි නැගී සිටීම මේ එක්කම වෙන්න පුළුවන්.